rock. Freeze a party, come move around. Like fresh fresh when the school is out, when the booze is up, when the sun is down. Enjoy the ආයිබෝවන් අදත් ඔයාලා හැම දෙනෙක්ම යූත් එකේ කරාජයකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මේ වෙනකොට ලංකාවේ තියෙන ආර්ථික තත්ත්වයත් එක්ක අපේ රටේ ඉතාමත්ම ඉහළ උද්දමනයක් ඇති වෙලා තියෙනවා. ඉතින් ඔයාගේ අතේ සල්ලි තියෙනවා නම් මේ සල්ලි වල වටිනාකම මේ ඉහළ උද්දමනයත් එක්ක දවසින් දවස අඩු වෙගෙන යනවා. ඒ කියන්නේ ඔයාගේ අතේ තියෙන මුදල් වල ක්‍රය ශක්තිය එන්න හීන වෙනවා. දැනට නම් ලංකාවේ උද්දමනයේ තියෙන තැන තුන්වෙනි ස්ථානයේ තමයි අරන් තියෙන්නේ. වැඩි දවසක් යන කලින් අපිට කප් එක ගහන්නත් පුළුවන්. ඉතින් එතකොට ඔයාගේ අතේ සල්ලි ගොඩක් තියෙනවා නම් මේ සල්ලි වල වටිනාකම අඩු වෙනවා නම් ඔයාට කරන්න මොනවද තියෙන්නේ? බිස්නස් එකක් පටන් ගත්තොත් හොඳද? ලංකාවේ මේ තියෙන ආර්ථික තත්ත්වයත් එක්ක ඔයාට අනිවාර්යයෙන්ම අලුතෙන් බිස්නස් එකක් පටන් අරන් කරගෙන යන්න ගොඩක් අමාරු වෙනවා. කලින් බිස්නස් පටන් ගත්තත් ගොඩක් වෙලාවට ටිකක් අමාරුවෙන් තමයි මේ දවස්වල ඇදගෙන යන්නේ. ඉතින් බිස්නස් එකක් සක්සස් කරගන්නවද නැද්ද කියන කාරණේ තීරණය වෙන්නේ ඒක මෙහෙවන කෙනාගේ දක්ෂතාවය මත. ඉතින් කොහොම හරි මේ වගේ ඉතාමත්ව පීඩනයක ඉන්න වෙලාවක ඔයාට පුළුවන් නම් ඔයාගේ සල්ලි වලට පොලියක් ලබා ගන්න වැඩි මහන්සියක් ගන්න නැතුව ඒක ගොඩක් වටින ආයෝජන අවස්ථාවක් වෙනවා. පෞගේ කාලේ ලංකාවේ පෞද්ගලික බැංකු වගේම ගවර්න්මන්ට් බැංකු ගොඩක් ස්ථාවර තැන්පතු වලට ලබා දෙන පොලි අනුපාතිකය ඉහළ දැම්මා. මේ ගැන වීඩියෝස් දෙකක්ම යූත් කරාජ්‍යකින් ඔයාලට අරගෙන ආවා. ඉතින් ඔයා තාමත් මේ වගේ FT එකක් දාලා නැත්නම් ඔයාට තවත් අවස්ථාවක් තියෙනවා ඊටත් වඩා හොඳ ආරක්ෂිත තැනක මේ සල්ලි ආයෝජනය කරන්න. ඒ කොහොමද? ඒ තමයි භාණ්ඩාගාර බිල්පත් ඔයාට මිලදී ගන්න පුළුවන්. භාණ්ඩාගාර බිල්පත් දැන් භාණ්ඩාගාර බිල්පත් වලට පොලියක් හම්බ වෙනවද? ඔව්. මේකටත් 120ක විතර පොලියක් හම්බ වෙනවා. 120ක විතර පොලියක්. එතකොට ඔයා කලින් වීඩියෝ එකේ කිව්වනේ People's Leasing එකේ ඉන්වෙස්ට් කරොත් ඔයාට 120ක පොලියක් ගන්න ඕනේ කියලා. ඉතින් දෙකම එකයි නේද? නෑ. දෙකම එක වෙන්නේ නැහැ. ඒ 120ක පොලියක් ගන්න පුළුවන් ෆික්ස් ඩිපොසිට් දැම්මොත්. මේ අද මං කියන්නේ භාණ්ඩාගාර බිල්පත් ගැන. එහෙමත් නැත්නම් Treasury bills ගැන. එතකොට භාණ්ඩාගාර බිල්පතුයි ෆික්ස් ඩිපොසිටුයි වෙන් වෙන්නේ කොහොමද? මේ දෙක එකක්ද දෙකක්ද? මේ ගැන කතා කරොත් ෆික්ස් ඩිපොසිට් එකක්. එහෙමත් නැත්නම් ස්ථාවර තැන්පතුවක් දාන්නේ ස්ථිර කාලයකට මේ සල්ලි ඔයා ආපහු ගන්නෙ නෑ කියන පොරොන්දුවත් එක්ක. ඒ කියන්නේ ඔයාට මාස 3කට 6කට අවුරුද්දකට ඕනෑම කාලයකට ෆික්ස් ඩිපොසිට් එකක් දාන්න පුළුවන්. අපි හිතමුකෝ මාස 6කට ඔයා ෆික්ස් ඩිපොසිට් එකක් දැම්ම කියලා. එතකොට මේ මාස 6ට ෆික්ස් ඩිපොසිට් එකක් දැම්මට පස්සේ මාස 3ක් විතර යනකොට ඔයාට මේ සල්ලි ආපහු ගන්න ඕනොත් එකපාරට මේ සල්ලි ගන්න හම්බෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඔයාට මේ සල්ලි ගන්න බෑ. ඔයා එළඹෙන කොන්දේසිත් එක්ක සමහරක් විට ඔයාට මේ මුදල් ආපහු ගන්න පුළුවන්. ඒත් ඉතින් ලොකු වාසියක් නැහැ. ඊටාත්ම කරදර වෙනවා මේ මුදල් ආපහු ගන්න. මාස 6ක් ගියාට පස්සේ තමයි අනිවාර්යයෙන්ම මේ මුදල් ආපහු ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතකොට මේ භාණ්ඩාගාර බිල්පත් වල තියෙන වටිනාකම මොකක්ද? මේ භාණ්ඩාගාර බිල්පත් ඔයා මෙලදී ගත්තොත් ඔයාට ඕනෑම වෙලාවක මේවා ආපහු විකුණන්න පුළුවන්. ඒ වගේම තමයි මේවට බදු අය කිරීමක් වගේම මුද්දර ගාස්තු වගේ දේවල් ඇතුළත් වෙන්නේත් නැහැ. භාණ්ඩාගාර බිල්පතක් කියන්නේ මාරු කරන්න පුළුවන් උපකරණයක්. ඒ වගේම හිමිකාරීත්වය ඕනෑම වෙලාවක පවරන්න පුළුවන්. ඒ වගේම තමයි රට තුළ පවතින ආරක්ෂිතම් වගේම වඩා ද්‍රවශීල ආයෝජන අවස්ථාවක් තමයි මේ භාණ්ඩාගාර බිල්පත් කියන්නේ. ඒ විතරක් නෙමේ. ඔයාට ඕනෑම වෙලාවක මේ භාණ්ඩාගාර බිල්පත් වට්ටම් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ අතේ සල්ලි තියාගෙන ඉන්නවා වගේ වැඩක් තමයි මේ භාණ්ඩාගාර බිල්පත් මිලදී ගන්නවා කියන්නේ. ඉතින් ඔයාට භාණ්ඩාගාර බිල්පත් මාස 3, 6, 12 මේ වගේ කාල සීමාවන් වලදී නිකුත් කරන ඒවා ගන්න පුළුවන්. ඉතින් ඔයාට භාණ්ඩාගාර බිල්පත් ඍජුවම ලංකාවේ තියෙන බැංකු වලින් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි ප්‍රාථමික අලුයිකරුගන්ගෙනුත් මිලදී ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ ඉන්න අයට විතරක් නෙමෙයි පිටරට ඉන්න අයටත් මේ භාණ්ඩාගාර බිල්පත් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාට Treasury bills එහෙමත් නැත්නම් භාණ්ඩාගාර බිල්පත් මිලදී ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම බැංකුවක් සම්බන්ධ කරගන්න. ඇත්තටම ෆික්ස් ඩිපොසිට් එකක් දානවට වඩා ගොඩක් වාසිදායකයි ඔයා මේ වෙලාවේ Treasury bills මිලදී ගන්නවා නම්. ඉතින් එතකොට ඇයි මේ වගේ Treasury bills නිකුත් කරන්නේ? ඇත්තටම මේ ලංකාවේ තියෙන ආර්ථික තත්ත්වයත් එක්ක පහුගිය කාලේ විශේෂයෙන්ම අනවශ්‍ය විදිහට මුදල් අච්චු ගැහුවනේ. මේ මුදල් අච්චු ගැසීමත් එක්ක අපේ ආර්ථිකයට අනවශ්‍ය විදිහට මුදල් ගලාගෙන ආවා. මේ ගලාගෙන ආපු මුදල් ගොඩක් වෙලාවට බැංකු වලට ආපහු ලබා ගන්න තමයි මේ විදිහට FT රේට් ඉහළ දාන්නේ. ඒ වගේ මේ වගේ භාණ්ඩාගාර බිල්පත් නිකුත් කරන්නේ. ඉතින් මේ හැම දෙයකීම බලාපොරොත්තු වෙන්නේ අපේ ලංකාවේ ආර්ථිකයේ තියෙන අනවශ්‍ය මුදල් ටික නැවත වතාවක් බැංකුවලට ලබා ගන්න එක. එතකොට මේ වෙලාවේ අපි මේ Treasury bills මිලදී ගන්නවා හරි එහෙමත් නැත්නම් ෆික්ස් ඩිපොසිට් වල අපේ සල්ලි දානවා හරි මේ වගේ දේවල් කරාම පෞද්ගලිකව පැහැදිලිවම අපිට ඊ타මත්ම ආරක්ෂිතව අපේ මුදල් ආයෝජනය කිරීමකුත් සිද්ධ වෙනවා. ඒ වගේම තමයි ඔළුවට බරක් නැතුව අපිට මේවයි ප්‍රතිලාභ භුක්ති විඳින්න පුළුවන්. ඉතින් එතකොට
පුද්ගලිකව තනි පුද්ගලයෙක් වශයෙන් අපිටත් මේක වාසිදායකයි. ඒ වගේම මේ වෙලාවේ ඔයා මේ භාණ්ඩාගාර බිල්පත් මිලදී ගන්නවා කියන්නේ ෆික්ස් ඩිපොසිට් දානවා කියන්නේ ගොඩක් වෙලාවට ඔයා ඒක මේ වෙලාවේ ලංකාවේ ඉන්න මිනිස්සුන්ට කරන. එහෙමත් නැත්නම් මේ ආර්ථික තත්ත්වය යහපත් කරන්න අපේ රටේම මිනිස්සුන්ට කරන එක්තරා විදියක උදව්වක් කියන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට ගොඩක් අය කියන්න පුළුවන් මේ ආණ්ඩුව යනකල් අපි ලංකාවට සල්ලි එවන්නේ නැහැ. ඒ වගේම තමයි මේ ආණ්ඩුවේ ඉන්න හොරු. ඒකින්ද අපි බැංකුවලට සල්ලි දාන්නේ නැහැ. ඉතින් ගොඩක් වෙලාවට මේ වෙලාවේ කෙනෙක්ගෙනාගෙන් පලිගන්න භාවිතා කරොත් ඒක කොයිම වෙලාවකවත් අපේ රටේ ආර්ථිකය දියුණු කරන්න හේතුවක් වෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම අපි අපේ බැංකු account එක සල්ලි දැම්ම කියලා මේ සල්ලි කාටවත් හොරකම් කරන්නත් බෑ. ඒකෙන් හින්දා ශ්‍රී ලාංකේය පුරවැසියන්ගෙන් ඉතාමත්ම ආදරෙන් ඉල්ලන්න තියෙන්නේ මේ වෙලාවේ ලංකාවේ බැංකු පද්ධතිය තුලින් ලංකාවට මුදල් ලැබන්න. ඒ වගේම තමයි මේ ගෙන යන වැඩපිළිවෙලට අපි සහාය දැක්වීමක් වශයෙන් අපි ගාව සල්ලි තියනවා නම් ඒ දේවල් මේ දේවල් වල ආයෝජනය කරන්න. ඉතින් මං හිතනවා භාණ්ඩාගාර බිල්පත් ගැන එහෙමත් නැත්නම් Treasury bills ගැන ඔයාලට ඉතාමත්ම බේසික් අයිඩියා එකක් මේ වීඩියෝ එකෙන් ලබා ගන්න පුළුවන් වුණා කියලා. ඒ වගේම මේක මිලදී ගන්නේ කොහොමද කියලා අනිවාර්යයෙන්ම බැංකුවත් එක්ක කතා කරන්න. ඒගොල්ලෝ ඔයාලට අවශ්‍ය සහාය අනිවාර්යයෙන්ම ලබා දෙනවා. ඉතින් මේ වගේ තවත් අලුත් දේවල් දැනගන්න කැමති නම් අලුත් ආයෝජන අවස්ථා වගේම වාහන ගැනත් දැනගන්න කැමති නම් දැන්ම subscribe කරන්න youth එකේ කරාජ් එක. තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.